අපි ඩෙනිමක් ගද්දි අපි කොහොමද පිට ඔන් නොකර ඩෙනිමක් ගන්නෙ කියලා මං ඔයාලට කියලා දෙන්න යන්නේ. දැන් ඔන්න මේ ඩෙනිම් එක අපිට මේ ඉනර් වේස්ට් එක හරියටම අපේ ඉනට හරියනවද කියලා අපි බලාගන්නේ කොහොමද දන්නවද? ඉනේ මෙන්න මෙහෙම කරලා මෙන්න මේ දෙපැත්ත හරියටම මෙන්න මෙහෙම බෙල්ලට මේ කොන් දෙක හරියට මේ බෙල්ලට සෙට් වෙනවා නම් ඒ කියන්නේ අපේ ඉනට මේ ඩෙනිම් එක හරියනවා. එතකොට ඒ වගේම අපිට ඩෙනිම් එකේ දිග බලා ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ කකුල් වලට වඩා අපිට අපේ උසට වඩා දිගින් වැඩිද බලා ගන්න ඕනේ. ඒක කරන්නේ මෙහෙම. මෙන්න මේ විදිහට මේ කකුල් දෙකේ කොන් දෙකෙන් අල්ලගන්න. ඒ කරලා අපේ අත් දෙක පුළුවන් තරම් ඈත් කරලා මෙහෙම මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම තියාගන්න. එතකොට හරියට මෙහෙම ෆිට් එකට මෙහෙම ඉන්නවා නම් මෙහෙම හිටියොත් අපිට ඒක ලොකුයි. මෙහෙම හිටියොත් ඒ කියන්නේ අපිට ඒ ඩෙනිම් එක ඇති.